SLID YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම ආයිබෝන් කියලා පිළිගන්නවා. මේ දවස්වල තියෙන විදුලිය ප්‍රශ්නත් එක්ක ඔයාලට ගොඩක්ම වැදගත් වෙන ඩිවයිස් එකක් තමයි මම අද අන්බොක්ස් කරන්න හදන්නේ. ඒ තමයි මෙන්න මේ මිලිඇම්පියර් 10000 Xiaomi Mi Power Bank 3 එක. ඔයාලට මෙන්න මේ power bank එක රුපියල් 4790ක් වගේ මුදලකට දරාස් වෙබ්සයිට් එකට ගියොත් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලට මේ power bank එක යටින් බලා ගන්න පුළුවන් වෙනවා මේ විදිහට පල්ලෙහා මිලිඇම්පියර් 10000 කියලා ගහලා තියෙනවා. ඒ වගේ මේකේ MI කියන ලෝගෝ එකක් තැන් කිහිපයකම බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම අපිට මේක පිටිපස්සේ QR code එකක මෙන්න වගේ පොඩි ස්ටිකර් එකක් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. අපිට මේක අන්බොක්ස් කරාම මේ විදිහට charging cable එකක තවත් පොඩි box එකක් බලා ගන්න පුළුවන්. අපිට මේ box එකේ බලා ගන්න පුළුවන් ඉන්නේ අපේ power bank එක විතරයි. ඒ වගේම අපිට තව user manual එකක් ලබා දීලා තියෙනවා. ඒ වගේම අපිට මේ power bank එක මැදත් MI කියලා ගහලා තියෙනවා බලා ගන්න පුළුවන්. සා මේකේ පහළ මිලිඇම්පියර් 10000 කියලාත් ගහලා තියෙනවා. ඒ වගේම අපිට මේක ස්ටිකර් එක අයින් කරාම බලා ගන්න පුළුවන් මේකේ උඩ තියෙනවා micro USB port එකක් සහ USB C port එකක්. ඒ වගේම මේකට outputs port දෙකක් දීලා තියෙනවා. ඒ වගේම මේකේ චූටි LED lights හතරක් තියෙනවා. ඒකෙන් වලට මේකේ බැටරි ප්‍රමාණය බලා ගන්න පුළුවන්කම තියෙනවා. මෙන්න මේ power bank එක අතර ගත්ත ගමන් අපිට දැනෙන්නේ මේක ඇලුමිනියම් වගේ මෙටල් එකකින් හදලා තියෙනවා කියලා. කොහොම නමුත් මම හරියටම කියන්න දන්නේ නැහැ. මේක මෙටල් එකකින්ද එහෙම නැත්නම් මේක ප්ලාස්ටික් වගේ දෙකකින් හදලා තියෙනවද කියලා. කොහොම නමුත් මේකට දිලිසෙන කලර් එකකුත් ලබා දීලා තියෙනවා. ඒ වගේම මෙන්න මේ power bank එකෙන් මේ වගේ පොඩි කැමරාවක් එහෙම නැත්නම් මේකෙන් ස්මාර්ට් වොච් එකක් වගේ charge කරන්න හිතන් ඉන්නවනම් ඔයාලට පුළුවන් මේ power bank එකේ තියෙන slow power mode එක පාවිච්චි කරලා ඒක කරගන්න. ඒ වගේම ඔයාලට මේකට fast charging පහසුකමක් ලබා දීලා තියෙනවා. මේ දවස්වල තියෙන විදුලිය ප්‍රශ්නත් එක්ක කොයි වෙලේ කරන්ට් එක යයිද කියලා කියන්න අමාරුයි. ඒ හින්දා ඔයා ගාවත් අනිවාර්යයෙන්ම තිබිය යුතු ඩිවයිස් එකක් විදිහට මං හිතනවා මෙන්න මේ Xiaomi Mi Power Bank 3 එක. ඉතින් අදට මගේ වීඩියෝ එක ඉවරයි. ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනට හම්බෙමු.